කවරෙකුටවත් නෙවෙයි, පුංචි ආධාර මුදලක් ඔබ රඳවා යන්න ඔය විශේෂ පීඨිකාව තුළ. විශේෂ විදුලි ආධාර මංජුසාවන් තුළ. ඒ වගේම එහි තිබෙනවා කාර්යාලයක්, ඔබට පුළුවනි එහිදී යම්කිසි මුදල් ආධාරයක් ලබා දෙන්න. ඉතින් පැමිණි ඔබ මා ඉස්සෙල්ලා සඳහන් කළ පරිදි පැමිණි ඔබ මද වේලාවක් රැඳිලා ඒ නිදහසේ මේ අප ඔබ වෙත ඉදිරිපත් කළ වෙසක් සුවය, එහෙමත් නැත්නම් මේ වෛශාඛ සුවය. ගිල ඔබේ ගුණ ඔබේ සංසාරේ මං ඔබ ඔයා ලයිට් එක අවුල් වුණාට පස්සේ මාවත් එක්ක ගන්න. මං බලන් ඉන්නවා. කහ පාට ලයිට් එක එනවා. ඔව්, තිබිලා තිබිලා..